එයාලා එකිනෙකාව පාවා දුන්නා. අපි එකිනෙකාට උදව් කරගන්නවා. එයාලා එකිනෙකාව විශ්වාස කරනවා. අපි කොහොමද මේ එකිනෙකා එකින් එක්කෙනා එකිනෙකා කියන අදහස එන විදිහට ඉංග්‍රීසි වලින් වාක්‍ය හදන්නේ. ඔයා මේ වීඩියෝ එකෙන් අන්න ඒ පිළිබඳව තමයි ඉගෙන ගන්න යන්නේ. රයිට්. ඔයාට එහෙනම් කියන්න ඕනේ අදහසක්. එයාලා එකිනෙකාව පාවා දෙනවා. ඒක අතීතයෙන් ගන්නත් පුළුවන් පාවා දුන්නා කියලා. අපි මේ පැටර්න්ස් දෙකම ඉගෙන ගමු. එයාලා එකිනෙකාව පාවා දෙනවා. සමහරට අපි හිතමුකෝ එයාලා කට්ටියකට එකතු වෙලා වැඩක් කරනවා. අවසානයේදී එකිනෙකාව පාවලා දෙනවා. ඔනම් ඔයාට කියන්න පුළුවන් එයාලා පාවා දෙනවා. They betray එකිනෙකාව each other. They betray each other. එයාලා එකිනෙකාව පාවා දෙනවා. ඒකම අපි කොහොමද අතීත කාලයට ගන්නෙ? එයාලා එකිනෙකාව පාවා දුන්නා. එනම් මොන හරි වැඩක් කරා අවසානයේදී එයාලා එකිනෙකාව පාවලා දුන්නා. Then they betrayed. පාවා දුන්නා. They betrayed එකිනෙකාව each other. They betrayed each other. එයාලා එකිනෙකාව පාවා දුන්නා. අපි එකිනෙකාව විශ්වාස කරනවා. අපි එකිනෙකාව විශ්වාස කරනවා. නැත්නම් බෑ ජීවත් වෙන්න. හැම වෙලෙම සැකෙන්ම ජීවත් වෙන්න බෑ. ඕකේ සැක හිතන අවස්ථා තියෙනවා. හැබැයි අපි එකිනෙකාව විශ්වාස කරගෙන තමයි ජීවත් වෙන්න ඕනේ. Right? Then we believe each other. We believe each other. ඔයාලට පැහැදිලිද එහෙනම් කොහොමද මේ පැටර්න් එක යන්නේ කියලා? We believe අවසානයේ දානවා each other. We believe each other. අපි එකිනෙකාට ආදරය කරනවා. ආදරය කරන දෙන්නේ එයාලගේ දෙමව්පියෝ හම්බෙලා කතා කරද්දී එයාලගේ වැඩිහිටියොත් එක්ක කතා කරද්දී එයාලා ඩිරෙක්ට් කියනවා අපි එකිනෙකාට ආදරය කරනවා. එහෙම නැත්නම් පවුලක් ගත්තාම ඒ පවුලේ අම්මා තාත්තා දරුවෝ වැඩිහිටියෝ එයාලා හැමෝම එකිනෙකාට ආදරය කරනවා. They love each other. එතකොට එයාලා එකිනෙකාට ආදරය කරනවා. හැබැයි අපි එකිනෙකාට ආදරය කරනවා. We love each other. We love each other. අපි එකිනෙකාට ආදරය කරනවා. එයාලා නම් they love each other. එයාලා එකිනෙකාට ආදරය කරනවා. දැන් අපි මේ සමාජයේ ජීවත් වෙද්දී අපි එකිනෙකාට ගරු කරන්නත් ඕනේ. හැබැයි එහෙම ගරු කරන්න අවශ්‍ය නැති චරිතත් සමාජයේ ඉන්නවා. දැන් ඔය රට විනාශ කරපු දේශපාලුවෝ එහෙම. ඒ කට්ටිය අපි පැත්තකින් තියමු. ඒත් සමාජයේ අපි ඉද්දී අපි එකිනෙකාට ගරු කරනවා. We respect each other. We respect each other. අපි එකිනෙකාට ගරු කරනවා. අපි මෙහෙම හිතුවොත් එහෙම අපිට කියන්න ඕනේ අපි එකිනෙකාට ගරු කළ යුතුයි කියලා. අන්න එතකොට ගරු කරනවා තමයි එතන. හැබැයි ඒක ගරු කළ යුතුයි කියලා අදහසක් එනවා. ඔය යුතුයි කියන අදහස මම කලින් ඔයාලට කියලා දීලා තිනවා must. අපි එකිනෙකාට ගරු කළ යුතුයි. We must respect each other. We must respect each other. අපි එකිනෙකාට ගරු කළ යුතුයි. ඕකේ යුතුයි කියන අදහස ඉන්න තමයි must ආවේ. ඕකේ එහෙම must එක නැතුවත් උදාහරණයක් මම කලින් කියලා දුන්නා we respect each other. right? එහෙනම් පැහැදිලිද ඔයාලට මේ උදාහරණ කීපේ? අපි එයාලා එකිනෙකාව පාවා දෙනවා. එහෙම නැත්නම් පාවා දුන්නා. they betray each other. පාවා දුන්නා නම් betrayed each other. අපි එකිනෙකාට ආදරය කරනවා. we love each other. පැහැදිලිද? right. අපි එකිනෙකාට ගරු කරනවා. we respect each other.
අපි එකිනෙකාව විශ්වාස කරනවා. We believe each other. ඔන්න ඔය විදිහ අදහස් කිව්වේ. අර මුලින්ම මම කියපු උදාහරණය ඒ කියන්නේ එයාලා එකිනෙකාව පාවා දෙනවා. නැත්නම් මෙතන කියපු සියලුම උදාහරණ අපිට අනාගතයේ කාලය සඳහා පාවිච්චි කරන්නත් පුළුවන්. ඒ අනාගත කාලය සඳහා පාවිච්චි කරද්දී ඒවට will කියන වචනය ඇඩ් කරන්න ඕනේ. උදාහරණයක් විදිහට අපි ගත්තොත් එයාලා එකිනෙකාව පාවා දෙයි. තාම පාවා දීලා නැහැ. අනාගතේ මොනවා හරි වැඩක් කරන්න කියපුවම එයාලා ඒ වැඩේ කරලා අපි හිතමුකෝ මොනවා හරි විශේෂ වැඩක් කියලා. ඒ කට්ටිය අතරේ තියෙන්න ඕන රහසක්. හැබැයි අවසානයේ එයාලා එකිනෙකාව පාවා දෙයි. එතකොට ඔයාලට කියන්න පුළුවන් they will betray each other. They will betray each other. අපිට මෙහෙමත් ඕනනම් කියන්න පුළුවන්. එයාලා එකිනෙකාව රවට්ට ගන්නවා. They cheat each other. They cheat each other. ඒකම අපිට ඕනනම් අතීතයට අරන් යන්න පුළුවන්. They cheated each other. So we can use that sentence for future also. අපිට ඒ sentence එක future වලට ගන්න පුළුවන්. හැබැයි එතකොට ඒක will භාවිතා කරලා කියන්න ඕනි. එතකොට ඔයාලට කියන්න පුළුවන් they will cheat each other. They will cheat each other. So now in this video you learn some ideas that how to express in present, past and future. So let's meet with another useful video and practical video like this. So goodbye.